මේ වීඩියෝ එකේදී අපි බලමු Cloudflare ගැන. ඉතින් Cloudflare කියන සර්විස් එක අපිට ඕන වෙනවා අපේ වෙබ්සයිට් එක කරගෙන යනකොට. එකක් අපේ වෙබ්සයිට් එකේ සිකියුරිටි එක වැඩි කරගන්න, තව වෙබ්සයිට් එකේ එක විශේෂ දේවල් වලට අපිට මේ Cloudflare කියන සර්විස් එක අතරමැදි සේවාවක් විදිහට ගන්න ඕනේ. කියන්නේ අපේ domain name එක සහ web hosting එක අතර තියෙන අතරමැදි සේවාවක් විදිහට තමයි මේ Cloudflare එක අපි use කරන්නේ. ඉතින් අපිට cloudflare.com කියන වෙබ්සයිට් එක ලෝඩ් කරගත්තට පස්සේ මේක මෙතන sign up කියලා එකක් තියෙනවා. මෙන්න මෙතෙන් ගිහිල්ලා අපිට මේකේ account එකක් create කරගන්න පුළුවන්. ඉතින් මේ service එක සම්පූර්ණයෙන් නොමිලේ දෙන service එකක්. ඒ කියන්නේ සම්පූර්ණයෙන්ම කියවට මේකේ premium version උත් තියෙනවා. නමුත් අපිට මේකේ නොමිලේ පාවිච්චි කරන්න පුළුවන් version උත් තියෙනවා. ඉතින් මෙතෙන් ආවට පස්සේ email address එකකුයි password එකකුයි දීලා sign up වෙන්න තියෙනවා. ඔයාලගේ email address එක දෙන්න. ඊට පස්සේ මෙතෙන්දි මට පුළුවන් password එකක් දෙන්න මේකට. characters 8ක් තියෙනවා, number එකක් තියෙනවා, special characters තියෙනවා. ඊට පස්සේ මම මේක sign up කරනවා මේ විදිහට. ඔන්න අපේ Cloudflare account එක create වුණා. දැන් අපි මෙතන අපේ email එක check කරවුවොත් Cloudflare එකේ මේ විදිහට please verify your email address කියලා එකක් කියලා තියෙනවා. ඒකේ දිග link එකක් තියෙනවා. ඒ link එක click කරලා අපිට මේ විදිහට verify කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට මෙතනදී continue to dashboard කියන එක දීලා අපේ Cloudflare dashboard එකට යන්න පුළුවන්. එහෙම ගියාට පස්සේ මෙතනදී අපිට පුළුවන් අපේ domain name එක දෙන්න. මෙතන කියනවා අපිට දැන්ට website එකක් නැහැ. කියන අපිට පුළුවන් add site කියන button එක through අපේ website එක දෙන්න. දැන් මම මෙතනදී ගත්ත domain name එක මේකනේ. මම මෙන්න මේ domain name එක මෙහෙම දෙනවා. ඊට පස්සේ අපි domain name එකට plan එක select කරනවා. ඔයාලට මෙතන දෙනවා pro plan එක business enterprises කියලා. තවතර මෙතන free කියලා එකක් තියෙනවා යට හරහාට. ඉතින් මෙන්න මේ free කියන එක දාගන්න $0 තියෙන එක. ඊට පස්සේ continue කරන්න පුළුවන් මේක. ඊට පස්සේ මෙතන DNS records scan වෙනවා මේ විදිහට. ඉතින් මේ තියෙන records මොකුත් ඕනේ නැහැ. අපි මේ records ටික ඔක්කොම delete කරලා දාමු. හරි. ඊට පස්සේ අපි මේක continue කරනවා මේ විදිහට. මෙතන confirm කියන එක දෙන්න. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා Cloudflare කියන එකේ name servers කියලා. Cloudflare name servers වලින් තමයි අපේ domain එක සහ Cloudflare එක අතර තියෙන connection එක හදන්න. මෙතෙන් log වෙන්න ඕනේ අපේ account එකට. ඊට පස්සේ I am not a robot කියන මෙන්න මේ tick එක දාන්න. remember me කියන එකක් දාලා login වෙන්න. ඊට පස්සේ log වෙච්ච ගමන් domain management වලට එන්නේ. ඉතින් මේකේ තියෙනවා මෙන්න මේ විදිහට DNS settings එහෙම update කරන්න මෙතන details කියලා එකක්. මේ විදිහට යටින් ලොකු menu එකක් load වෙනවා. name servers කියලා මෙන්න මෙතන edit දෙන්න එක. ඒක edit දීපුවම මේ තියෙන name servers හතරම delete කරන්න. හතරම delete කරලා පළවෙනියට Cloudflare එකෙන් හම්බෙච්ච මේ name server එක දෙන්න. ඊට පස්සේ keyboard එකේ enter press කරලා ඊළඟ line එකෙන් මේ Cloudflare වල තියෙන ඊළඟ name server එක දෙන්න. මෙහෙම දෙන්න එපා. මෙන්න මෙහෙම දෙන්න. ඊට පස්සේ ඒ ටික submit කරන්න. usually මේක පැය 48ක් යනවා කියලා කියනවා. සම්පූර්ණයෙන් අප්ඩේට් වෙන නම් සාමාන්‍යයෙන් Cloudflare use කරන නිසා මේක සාමාන්‍ය විනාඩි කිහිපයක ඉඳලා පැය 2ක් විතර උපරිම කාලයක් ඇතුළත කනෙක්ට් වෙනවා. ඊට පස්සේ මෙතනින් අපිට යන්න පුළුවන් done check name servers කියන එක දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතන දෙනවා quick start guide කියලා එකක්. අන්න එක get started කියන එක දෙන්න. https save කරන්න මේක මෙහෙමම. මෙන්න මේකෙදි මෙන්න මේක දෙන්න. ඊට පස්සේ save කරන්න. ඊට පස්සේ මේවා මොනවත් ඕනේ නැහැ save කරන්න. බෝල්ටි කියන එකක් තියෙන විදිහටම තියන්න. ඊට පස්සේ අන්තිමේ finish කරන්න. දැන් අපි ඔන්න Cloudflare setup කරලා දෙන්නේ. ඉතින් මේකට ටිකක් වෙලා යනවා setup වෙන්න. අපිට පුළුවන් මෙතන check name servers කියන එක දෙන්න. දීපුවහම තාම pending තියෙන. මෙතන ඔක්කොම හරිනම් මෙතන එහෙම මොකුත් issue එකක් නැහැ කියලා පෙන්නනවා මෙතන. මේ මොනවත් පෙන්නන්නේ නැහැ name servers change කරන්න කියලා. ඔක්කොම connect වුණාට පස්සේ සාමාන්‍ය මේකට පැය දෙකක් වගේ යනවා connecting process එක වෙන්න. සාමාන්‍යයෙන් විනාඩි කිහිපයක් ඇතුළත වුණත් ඕක සිද්ධ වෙන්න පුළුවන්. අපි මේක connect වුණාට පස්සේ අපි බලමු කොහොමද web hosting එක purchase කරන්න. ඊට පස්සේ මේක හරහා කොහොමද අපි web hosting එක connect කරන්නේ Cloudflare එකට කියලා. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.